අයිබුවන් මම සන්දයා බලන්න මං අද ඉක්මන්ට කරගන්න පුළුවන් ඇඳුමක් කරන්නේ රැග්ලන් ස්ලීව් එක ජර්සි නීට් වගේ රෙද්දකින් කපා ගන්න හැටි. ඒකට අවශ්‍ය වෙනවා ටී ෂර්ට් එකක්. බලන්න එක හරියට දෙකට නමාගෙන පේපර් එකේ මැද නැම්මට හිටින්ඩ තියාගන්න ඔය විදියට. තියාගෙන සම්පූර්ණ ටී ෂර්ට් එක ඇඳගන්න. අත් දිගට ඕන නම් දිගටම ඇඳගන්න. කොටට ඕන නම් කොටට ඇඳ ගන්න. මම කෙටි අත දාලා පෙන්නන්නේ මේ විදිහට ඉදිරිපස ඇඳ ගන්න. ඔක ගවුමක් හැටියට ගන්නත් පුළුවන් දිගටම ගත්තොත්. දැන් ඒක ඇඳ ගන්න. මේක බොහෝම ඉක්මනින් ගොඩක් අය කියනවා මිස් ඉක්මනට ලේසියෙන් කරගන්න පුළුවන් ඒවත් දාන්නකෝ කියලා. ඉතින් මම එහෙම අය වෙනුවෙන් අද මේ පොඩි වීඩියෝ එකක් කරේ. සමහර අය ඉන්නවානේ බිගිනර්ස්ලා, එයාලට මේක ගොඩක් පහසු වෙයි. දැන් කර තමන්ට කැමති විදිහකට ඇඳගන්න. දැන් කරේ ලකුණු කරගන්න අඟල් දෙකක් ලකුණු කරලා බලන්න අංශයේ ওই විදිහට රේඛාවක් ඇඳගන්න. ඒ රේඛාවේ මැද ඉඳලා අඟල් භාගයක් ඉහළට කරලා පොඩ්ඩක් කර්ව් කරලා ගන්න. දැන් කර්ව් කරපු රේඛාව තමයි ඔයාලගේ අත. ඉතින් ඉදිරිපස ඔච්චරයි. පෙරමැද නැමට කපා ගන්න ඕනේ. අත් කොටස් වෙනම කපා ගන්න. මම ඕගලන්ට පෙන්නන්නම් ඒක වෙනම කරන හැටි. මම ඒකේ ලියනවා අත් අග, උර හිස, ඒ වගේම කර, ඒ වගේ මල්ලීලා තිනවා ෆ්‍රන්ට් ස්ලීව් එක කියලා. දැන් මේක කපලා එළියට ගන්න. පාට දෙකකින් වගේ කරන්න පුළුවන්. ඕකෙන් විවිධ ලස්සන ලස්සන දේවල් කරන්න පුළුවන්. මේ මූලික දේ තමයි මේක කපා ඉක්මනට කපා ගන්න විදිහ. දැන් පිටිපස්ස ඇඳ ගන්න. ඒ විදිහටම බලන්න මං අඳින්නේ පිටිපස්ස කර. පෙරමැද හරියටම නැම්මට හිටින්න. ඕගලන්ට හරියට පාස් වෙන මේ ටීෂර්ට් එකක් ගන්න. නැත්තම් සයිස් එක කැමති සයිස් එකක් ඕගලන් ගන්න. එතකොට ලියන්න සයිස් එක මොකද්ද කියලා. දැන් කර ඇඳ ගන්න, අතත් ඇඳ ගන්න, වංශය ඇඳ ගන්න, වාටිය ඇඳ ගන්න. ඇඳලා ඉවර වෙලා උරහිස දිග චෙක් කරලා බලන්න කරේ ඉඳලා කොච්චරක් තියෙනවද කියලා. ඒ මිම්ම දාගන්න පිටිපස උරහිසට. අතයි උරහිසයි ওই විදිහට ඒ මිම්මම ගන්න. කර ඇඳ ගන්නවා. උරහිසයි අත් අතේ දිග දිගටම ඇඳ ගන්නවා. අත් කට ඇඳ ගන්නවා. අංශය ඇඳ ගන්න. පිටිපස නැම්මට කපා ගන්න ඕනේ. දැන් බලන්න අත් අග අංශය දිගේ කොච්චරක් අපි ලකුණු කරලා තියෙනවද කියලා. දෙකහමාරක් තියෙනවා. ඒ දෙකහමාර මේ පිටිපස පැත්තේ ලකුණු කරගන්න. ලකුණු කරලා පිටිපස කරේ ඉඳලා අඟල් එක හමාරක් කර දිගේ ලකුණු කරලා බලන්න ওই විදිහට යා කරගන්න. පිටිපස කර එක හමාරක් මේ වගේ අඟල් භාගයක් ඉහළට කරලා ඇඳ ගන්න. එක තමයි ඔයාලගේ අත. ඕකෙත් ලියා ගන්න. ඒ කර්ව් ලයින් එක තමයි හරි එක. ලියා ගන්න අත් කට උරහිස ඒ විදියට. දැන් අංශය චෙක් කරලා බලන්න දෙකේම එක ගානට තියෙනවද කියලා. නැත්නම් එකක් දිගයි එකක් කොටයි වෙන්න පුළුවන්නේ. මේ මූලික පතරමක් මේක. මේකෙන් විවිධ මෝස්තර රටා ඔයගලන්ට කැමති විදියට හදා ගන්න පුළුවන්. මේක ඉක්මනට කරගන්න විදිය තමයි මම පෙන්වුවේ. මොකද මේ බිග්නස් ලගේ ඉල්ලීම පරිදි.
දැන් මේ කොටස් කපලා වෙන් කරගන්න. මැහුවාසි තියාගන්න පුළුවන් පැතිවලට මැහුවාසි තියාගන්නම කපා ගන්න. දැන් පිටුපස ඉදිරිපස අත් කොටසත් කපා ගන්න. ඔගලන්ට අත් කොටස ලේසකින් දාගන්න පුළුවන් අනිත් කොටස් ටී-ෂර්ට් රෙදිකින් ඒ විදිහට. හැබැයි මේක ටී-ෂර්ට් රෙදිවලට විතරයි ගන්න පුළුවන්. මොකද මේ අපි මිම්ම ගත්තේ ඇදෙන රෙද්දකින් නිසා. දැන් අත් කොටස් දෙක අරගෙන කර පැතිවල් දෙක එකට එක පැත්තකට ිටින්න, අත් කටවල් දෙක අත් අග එක පැත්තකට ිටින්න උරහිසෙන් අලව ගන්න. උරහිස් දෙකෙන් අලව ගන්න. එකේ මහුන් වාසි අරන් දැම්මාම ලේසි. එකක් කොහොමත් අනිත් පැත්ත හරවලා තමයි එතකොට අලවන්න වෙන්නේ. කොයි පැත්තද කියන එක අදාළ නැහැ. එතකොට අත් කොටස කපන්නේ ඉදිරිපස සහ පිටිපස එක පාරෙම කැපෙනවා. හැම පැත්තකටම මැහුම් වාසි තියාගන්න අමතක කරන්න එපා. ඔගලන් ලියන්න ඕනේ කොයි පැත්තද මේ ෆ්‍රන්ට් ඇන්ඩ් බැක් වෙනම ලියා ගන්න. නැත්තම් මේ කරවල් කැපිලා තියෙන විදිහ වෙනස්නේ ඉදිරිපසෙ පිටිපසෙ. දැන් මේවටත් මැහුම් වාසි තියලා කපා ගන්න. ඔච්චරයි පැටර්න් එක. ගොඩාක් ඉක්මනට සහ පහසුවට කරගන්න පුළුවන් දෙයක්. මං හිතනවා මේ බිගිනර්ස්ලට මේක ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඒ හින්දා මම ෂෝට් ඇන්ඩ් ස්වීට් වීඩියෝ එකක් කරේ අද. බැක් එක නැම්මට කපන්න පිටුපස මැද. ඉදිරිපසටත් මැහුම් වාසි දාලා කපා ගන්න. ඉදිරිපස පෙර මැද නැම්මට කපා ගන්නවා. ඉක්මනිනුත් පහසුවිනුත් මහගන්න පුළුවන් පැටන එකක් මේ. මහනකොට ඔය අත ඔතෙන්ට කඳ කොටස අල්ලන්න, අනිත් පිටිපස කොටස කඳ කොටසට අල්ලගන්න. එච්චරයි කර මහන්න බොහොම ඉක්මනි. ඉතින් ඕක තමයි මට අද කරන්න ඉගන්නන්න ඕන උනේ. ඒක බොහොම ඉක්මනට කරගන්න පුළුවන් දෙයක්. ඉතින් ඊළඟ පාර හම් වෙන තුරු ඔබ සැමට බුදු සරණයි, ජේසු පිහිටයි. මම සන්ධ්‍යා. උගලන්ට මොනහරි අහන්න තියෙනවා ලියන්න, නමුත් මට වෙලාව තියෙන වෙලාවට තමයි උත්තර ලියන්න වෙන්නේ. ඒ හින්දා වරදවා වටහා ගන්න එපා. Learn it, do it.